සිලෝන් සිනමා ෆෙස්ටිවල් ඔන්න හිරු නොබසින අධිරාජ්‍යයට ඒ කියන්නේ ඔබේ රටේ එංගලන්තෙට සිනමා වසන්තයක් පැමිණෙනවා. මොකද ශ්‍රී ලංකාවේ චිත්‍රපට හතක් මං හිතන්නේ එංගලන්තෙට මේ වගේ දීර්ඝ ෆෙස්ටිවල් එකක් ඔය එනවාමයි. ඉතින් ඒකේ විශේෂත්වය තියෙන්නේ මම රඟපාන චිත්‍රපටය තියෙනවා 22 වෙනිදා සෝමරත්න දිසානායකගෙන් සිංහ බහු කියන නාටක ලංකාවේ තිතාම ජනතාව රොද්ද බැඳමින් බලන චිත්‍රපටය. මම හිතන මේ අවස්ථාවමයි චිත්‍රපටය හතම නරඹන්න. මම විශේෂයෙන් කතා කරේ එංගලන්තෙ මගේ බොහොම ගොඩාක් මිත්‍රයෝ ඉන්න පාස්කුත් කාරේ කාලේ මම එංගලන්ත ඉන්නකොට තමයි මේ පාස්කු බෝම්බේ පුපුරන්නේ අවුරුදු සියයට පහුවදා. ඉතින් අපිට ගොඩාක් දේවල් අහිමි වුණා. නමුත් මම හිතනවා අපි නැවත එකතු වෙයි. අනිවාර්යයෙන්ම සෝමරත්නන් ඉතින් කොමක් චිත්‍රපටයක් කරොත් තාම ඉහළ මට්ටමක තියෙනවා. සිංහබාහු හොඳ අත්දැකීමක් වීවි. මම නැවතත් කියනවා එංගලන්තයේ සිනමා වසන්තයක් වෙනවා මේ චිත්‍රපටය හතම බලන්න. 22 වෙනිදා විශේෂයෙන් මාත් රඟපාන සෝමරත්න දිසානායක සිංහබාහු බලන්න රොද බැඳින්න කියලා මං හිරු නොබසින අධිරාජ්‍ය මගේ මිත්‍රයන්ට සියලු දෙනාටම මං ආරාධනා කරනවා. මම ස්තුතියි. 360 Productions Group UK proudly presents Ceylon Cinema Fest 2024, where stories come alive.